Hi guys, අද ඔයගොල්ලෝ ඉදරන්නේ මගේ YouTube channel එකත් එක්ක මම වීඩියෝ සීරීස් එකක් ගන්න බලාපොරොත්තු වෙනවා ස්ක්‍රැච් සම්බන්ධයෙන්. ඇත්තටම ස්ක්‍රැච් කියන්නේ කෝඩින් වෙනකොට අපිට ඒකේ ප්‍රෝග්‍රෑම් ගන්න උනා බ්ලොක්ස් යොදලා. ඉතින් බ්ලොක්ස් කියන්නේ ඩ්‍රැග් ඇන්ඩ් ඩ්‍රොප් සිස්ටම් එක. එතකොට ඒක නිසා ඒක ඔයගොල්ලෝ ඕනම කෙනෙක්ට ඒක කරන්න ලේසි වෙනවා. කියන්නේ ඕනම වයසේ කෙනෙක්ට කියන්නේ දැන් සාමාන්‍යයෙන් අපි කෝඩ් ගන්න ගියොත් එහෙම C++, JavaScript වගේ එක එක ලැන්ග්වේජ් දැනගෙන ඉන්න ඕනේ. ඉතින් මේ වගේ දේවල් අපිට එච්චර දෙයක් දැනගන්න ඕනේ නැහැ. මේක තමයි මගේ පළවෙනි වීඩියෝ එක. මම මේ වීඩියෝ සීරීස් එකෙන් ස්ක්‍රැච් කියන්නේ මොකද්ද? ස්ක්‍රැච් වල පොඩි පොඩි වැඩ කෑලි ගේම්ස් හදන ඒවාටම පෙන්නන්න යනවා ඔයගලන්ට. ඉතින් මේ පළවෙනි වීඩියෝ එකෙන් මම ඔයගලන්ට මුලින්ම ස්ක්‍රැච් කියන්නේ මොකද්ද කියලා පෙන්නන්න යන්නේ. ඉතින් අපි බලමු. ඔයගොල්ලෝ මුලින්ම යන්න මම වීඩියෝ එකේ පල්ලෙහාන් ගිහලා තියෙන link එකට. හරි අපි වෙබ්සයිට් එකට යමු. හරි මේක තමයි වෙබ්සයිට් එකේ හෝම් ස්ක්‍රීන් එක. ඉතින් ඔයගොල්ලෝ දිගටම ස්ක්‍රැච් එක සම්බන්ධ වෙලා වැඩ කරන්න බලාපොරොත්තු වෙනවා නම් ඔයගොල්ලන්ට මේකට ජොයින් වෙන්න පුළුවන්. මේ ජොයින් ස්ක්‍රැච් කියන එක දෙන්න. මොකද දැන් ඔය සාමාන්‍ය ඔයගොල්ලෝ ලැප් එකක වගේ වැඩ කරනවා නම් දැන් බැටරි බැහැලා ඒක ඕෆ් වෙන්න පුළුවන්. එතකොට ඔයගොල්ලෝ කර ඉන්න ෆයිල් එක ක්ලෝස් වෙනවා. ඒත් ස්ක්‍රැච් එකට ජොයින් වුණාම ඔයගොල්ලෝ දැන් කර ඉන්න වැඩි දැන් ඔයගොල්ලෝ දාන ෆන්ක්ෂන් එකට ඒක ඔටෝ සේව් වෙනවා ඒ ෆයිල් එක. ඉතින් ඒක ස්ක්‍රැච් එක ජොයින් වෙන එක ඔයගොල්ලන්ට ලොකු උදව්වක් වෙයි. හරි අපි යමු ස්ක්‍රැච් කියන්නේ මොකක්ද කියලා බලන්න. මෙතන start creating කියන බටන් එක ක්ලික් කරලා මෙතන පෙන්නනවා creating projects කියලා. ඒ ටික වෙලාවක් ඉන්න එක ලෝඩ් වෙනවා. හරි මේ තියෙන්නේ ඔයගොල්ලන්ගේ ස්ක්‍රැච් එඩිටර් වෙබ්සයිට් එකේ main interface එක. ඔයගලන්ට මෙතන පුළුවන් මෙතනට ගියාම තියෙනවා ස්ප්‍රයිට්ස් ඇඩ් කරන්න පුළුවන්. දැන් අපිට වෙනවා මෙතන ප්‍රොසෙස් ස්ප්‍රයිට් එකක් ඇඩ් කරලා වෙන්නේ. මේක තමයි ගේම් එක හරි 2D ඇනිමේෂන් එක හරි බලන එක්කනට පේන සර්ෆේස් එක ඉන්ටර්ෆේස් එක. ඉතින් මේකේ දැන් ඔයා ඇඩ් කරපු ස්ප්‍රයිට් එක පූසා ඉන්නවා. මේ සයිස් කියන එකට ගිහිල්ලා ඔයගලන්ට ඒ පූසාගේ සයිස් එක වෙනස් කරන්න පුළුවන්. 50 කියලා දැම්මොත් පූසාගේ සයිස් එක අඩු වෙනවා. 100 කියලා දැම්මොත් normal size එකට එනවා. මෙතන ඩිරෙක්ෂන් කියන එකට ගිහිල්ලා ඔයගොල්ලන්ට පුළුවන් පූසා හැරිලා ඉන්න පැත්ත එහෙම වෙනස් කරන්න පුළුවන්. දැන් මේව ගමන් පූසා වටේට කැරගෙනවා. ඉතින් දැන් 90 degrees තමයි තිබ්බේ. ඔයගලන්ට ඒක මෙතන ටයිප් කරලා වුණත් මාරු කරගන්න පුළුවන්. 50 degrees තමයි ඒක ඊශාන දිශාවට වගේ හැරිලා තියෙන්නේ. ඉතින් අපි 90 degrees දැම්මොත් එහෙම ඒක right angle එකක් හදන විදිහ තමයි හැරිලා තියෙන්නේ. හරි. දැන් මෙතන පේන ඔයාලන්ට x and y axis තියෙනවා. දැන් අපි මේ ස්ප්‍රයිට් එක ඇඩ් කරාම අපිට ලේසි වෙන්නේ ඒකේ තියෙනවා ඒ කියන්නේ ඔයගොල්ලෝ ඉමේජින් කරගන්න ඕනේ මෙතන x සහ y විදිහට ලයින්ස් දෙකක් තියෙනවා. ඉතින් x0 y0 කියන්නේ සෙන්ටර් එක. අපිට xy කෝඩිනේට්ස් වෙනස් කරලා පූසා ඉන්න තැන වෙනස් කරන්න පුළුවන්. නැත්නම් එතකොට මෙතන පූසා x එක මේ පැත්තට යනවා. ඉතින් x කියන්නේ මේ පැත්ත y කියන්නේ මේ පැත්ත. අපි ආයි 0 0 ගාම ඒක පූසා මැච් වෙනවා. يعني 0 0 කියන්නේ සෙන්ටර්. හරි. දැන් බෑක්ඩ්‍රොප්ස් ඔයාලට ස්ප්‍රයිට් එකේ ඔයගලන්ට පුළුවන් මෙතන choose sprite ගිහිල්ලා ඒගොල්ලෝ වෙනම ඒගොල්ලන්ගේ වෙබ්සයිට් එකේ තියෙන ස්ප්‍රයිට්ස් වගේ. ඒ ස්ප්‍රයිට්ස් වලට ගිහිල්ලා ඔයගලන්ට ඒව උනත් සිලෙක්ට් කරන්න පුළුවන්. නැත්නම් ඔයගලන්ට මෙතනට ගිහිල්ලා ස්ප්‍රයිට් එක අඳින්න පුළුවන්. මෙතනනුත් ඒගොල්ලෝ දීලා තියෙන ස්ප්‍රයිට් එක ගන්න පුළුවන්. මෙතන ඔයගලගේ PC එකේ තියෙන කැමති ස්ප්‍රයිට් එක ඇඩ් කරගන්න පුළුවන්. හරි මේ තියෙන බෑක්ඩ්‍රොප්ස් කියන්නේ දැන් ස්ප්‍රයිට් එකේ බෑග්ග්‍රවුන්ඩ් එක. දැන් බෑක්ඩ්‍රොප්ස් උත් අර වගේ තමයි. ඔයාලට ගිහලා ඒගොල්ලෝ දීලා තිනවා ඕන තරම් බෑක්ඩ්‍රොප්ස් ඒගොල්ලෝගේ වෙබ්සයිට් එකේ. එහෙමත් නැත්නම් ඕගොල්ලන්ට පේඩ් කරලා බෑක්ඩ්‍රොප් එකක් ඇඳ ගන්න පුළුවන්. නැත්නම් ඒගොල්ලෝ තව සර්ප්‍රයිස් කියලා දීලා තිනවා ඒගොල්ලන්ගේ මේවා. නැත්නම් ඔයගලන්ට අප්ලෝඩ් කරගන්නත් පුළුවන් බෑක්ඩ්‍රොප් එකක් ඕන. හරි. ඒතකොට දැන් මෙතන අපි යමු බ්ලොක්ස් බෑක්ඩ්‍රොප් සිස්ටම් මේ පැත්තට. දැන් මෙතන ඔයගොල්ලෝ අපි මුලින්ම තව ස්ප්‍රයිට් එකක් ඇඩ් කරමු. අපි ඇන්ඩි කියන ස්ප්‍රයිට් එක ඇඩ් කරගත්තා.
බෑක්ඩ්‍රොප් එකකුත් තියෙනවා. දැන් මේ දින සර්ප්‍රයිස් කියන බෑක්ඩ්‍රොප් එක ක්ලික් කරාම ඒගොල්ලෝ කස්ටම්ලි දෙනවා බෑක්ඩ්‍රොප් එක. දැන් මේ පූසා ඉන්නවා. දැන් පූසගේ ස්ප්‍රයිට් එක කියන්නේ මෙතන ක්ලික් කරාම ඔයගලන්ට වෙන මේ පූසගේ motion, looks, sounds, events, controls, sensing, operators, variables, my blocks කියලා එනම් blocks ටිකක් තියෙනවා. ඒ කියන්නේ blocks ජාති තියෙනවා. ඔයගලන්ට ඒවා කියලා වෙනම blocks මේව drag and drop කරලා ඒක කියන්නේ දැන් motion එකට ගියොත් එහෙම move 10 steps කිව්වහම events වලට ගිහිල්ලා when flag click move 10 steps කිව්වහම දැන් මේ ක්ලික් කරාම push යනවා 10 steps ඉස්සරහට. ඉතින් ඒ වගේ මේ sprite එක ක්ලික් කරලා තියෙද්දි මෙහෙම මේ sprite එකට කියන්නේ මේ sprite එකේ functions වලට blocks drop කරාම drag and drop කරාම ඒ sprite එකට තමයි වැඩ කරන්නේ. අනිත් sprite එක තියන්න ඕන නම් ඔයාලා ඒ sprite එක ක්ලික් කරලා ආයි ඒ sprite එක blocks drag and drop කරලා ඒකේ motions වගේ හදන්න පුළුවන්. එතකොට මෙතන costume කියන්නේ දැන් පූසාගේ shape එක පාට වගේ වෙනස් කරන්න පුළුවන් අපිට දැන් ගිහිල්ලා. sounds කියන එකට ගියාම අපිට පුළුවන් දැන් පූසාගේ දැන් මෙතන තියෙනවා sounds කියලා. ඒතකොට අපිට මෙතන play sounds වලට ගිහිල්ලා තියෙන්නේ meow විතරයි. ඔය sounds වලට ගියාම අපිට ඕන meow එක delete කරලා තව ඒක විදිහට sounds ඒක දාගන්න පුළුවන්. නැත්නම් අපේ sound එක අප්ලෝඩ් කරගන්න පුළුවන්. අපි ඒ වෙලේම රෙකෝඩ් කරගන්න පුළුවන්. ඒ වගේ දේවල් අපිට ගන්න පුළුවන්. හරි යාළුවනේ. ඉතින් ඔයගොල්ලෝ දකින්න නැතිනේ. දැන් ස්ක්‍රැච් කියන්නේ එච්චර අමාරු දෙයක් නෙමෙයි. අල්ලගත්තොත් එහෙම මාර ලේසි වැඩ. ඒක ඔයගොල්ලන්ගේ අනාගතේටත් ඒ කියන්නේ ඔයගොල්ලෝ ලැන්ග්වේජ් එකක් භාවිත කරගෙන යනවා නම් මේක බේස් එක කරගන්න පුළුවන් ඔයගොල්ලන්. මොකද ලූප්ස් එහෙම මේවා එනේමයි සමහර ලැන්ග්වේජස් වල එන්නේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට ස්ක්‍රැච් කියන දැනගන්න උදව් වෙන්නේ නැති කියලා. මම ඉස්සරහටත් වීඩියෝස් දානවා පොඩි ඇනිමේෂන්ස් එහෙම කරන හැටි පෙන්නලා. ඉතින් YouTube channel එක subscribe කරන්න, like කරන්න, share කරන්න. මොකක් හරි අවුලක් ගැටලුවක් ප්‍රශ්නයක් තියෙනවා නම් පල්ලෙහාන් කමෙන්ට් එකක් දාගෙන thank you වීඩියෝ එක බලන්න.